ලස්සනම වටිනම වර්ග වලින් චූටි පැකේජ් එකක් දෙන්න හිතුණා. ගොඩාක් අය ඉල්ලන්නේ වටින වර්ග වලින් පැලේ දෙකේ අපිට කලෙක්ෂන් එක හදාගන්න පැල ටිකක් දෙන්න කියලා නේ. ඉතින් ඒ නිසා ඔන්න කාලෙකට පස්සේ වටින වර්ග විතරක් චූටි පැකේජ් එකක් අරන් ආවා. මේ තියෙන්නේ ඇලෙක්සියා පර්පල් අඟල් 5ක 6ක වගේ උස පැල දෙකක්. ඒත් එක්කම මේ තියෙන්නේත් වටිනාකමෙන් හරි ඉහළ දැන් ටිකක් අඩුවෙන් තියෙන එක්සෝටා මල් ආසන්න පැල දෙකක්. ඒත් එක්කම 1යි 2යි 3යි 4යි. හතරක්ම තියෙන්නේ මෙන්න මේ ලස්සන හැඩකාරිකෙන් ඩයිනමයිට් රෙඩ් එකෙන් පැල හතරක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාට ඕන නම් බලන්න මේ සෙට් එක ඔයාට වටිනවද කියලා. ඒත් එක්කම ඒ හා සමාන ඇලෙක්සියා ජේඩ් එකේ පැල දෙකක් තියෙනවා. එතකොට ජගුවර් ග්‍රීන් එක පැලයක්, එතකොට හොට් ලිප් එක පැලයක් එක්කම නිව් පර්පල් ඔන්න අඟල් 8ක විතර ලොකු පැලයක්. එක්කම මෙයා නම් චූටි පැලයක්. හැබැයි වටිනාකමෙන් ඉහළ ඩෙලිකාටා. ඉතින් ඔයාලා වර්ග ටික ආයෙම ආයෙම වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුවම බලන්න මොනවද දෙන වර්ග ටික කියලා. එක්සෝටා, ඇලෙක්සියා පර්පල්, ඩයිනමයිට් රෙඩ් එකෙන් පැල හතරක් තියෙනවා. නිව් පර්පල් මල් ආසන්න, ඇලෙක්සියා ජේඩ් පැල දෙකක්, ඩෙලිකාටා, ඒත් එක්කම ජගුවර් ග්‍රීන් සහ හොට් ලිප්. මං හිතනවා ගන්න ඕනම එකතු කරගන්න ඕනම වර්ග සෙට් එකක්. එතකොට මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10 11 12 13 14යි. පැල 14ක් තියෙනවා..